සුබ උදෑසනක් වේවා මිස්. මම සමීර දිසානායක මිලේනියම් ආයතනයේ සුපර්වයිසර් විදියට රාජකාරි කරනවා. අද දින වරාතැන්න අපේ ප්‍රමුදිත මහතාගේ සයිට් එකේ අපේ මෑණියන් වන අද දින අපේ වැඩ රාජකාරි ටික නිමා කරලා අපි දැන් මේ මිලේනියම් ආයතනයේ වැඩ ටික ඔක්කොම පිරිසිදුව ඔබතුමාලට කරලා දීලා අපි දැන් සමුගන්න යන්නේ. අපේ මිලේනියම් ආයතනයේ තෝරගත් එකට අපිට අදහස් ටිකක් අපිට දෙන්න අපේ මිස්. මට ඉතින් සන්තෝසයි වැඩ නියමටම කෙරුණා. ඔව්. මේ වැඩ කරපු කට්ටියටත් ගොඩාක් ස්තුතියි. අපේ සේවක මහතුන්. අපේ සේවක මහතුන්ටත් වැඩ බලලා ඒ නියම වෙලාවට ඔක්කොම ඇවිල්ලා ඔව්. අපිට මේ හොඳට ලස්සනට වැඩේ කරන අපිට හරි සන්තෝසයි. අපේ අධ්‍යක්ෂකතුමන් වන එස්.බී. පල්ලේවත්ත මහතා ගැන අපේ නිරතනම් අධ්‍යක්ෂකතුමාලටත් ඔව්. ගොඩාක් ස්තුතියි. මේ අපි හිතුවටත් වැඩි හොඳට වැඩ මේ අපිට සාර්ථක වුණා. සාර්ථක වැඩ ටික අවසන් වුණා. සාර්ථක වැඩ ටික අවසන් වුණා. එහෙනම් අපි ඉතුරු වැඩ ටිකත් අපි පිළිවෙලට වැඩ කිරීමට ඔබතුමාලාට පොරොන්දු වෙනවා. බොහොම ස්තුතියි මිස්. බොහොම ස්තුතියි. හරි. මේ තියෙන අපේ ප්‍රමුදිත මහතාගේ සයිට් එකේ අපි අවසන් කරපු වෝල් එක. අද දින අපි පිළිවෙලට වැඩ කටයුතු ටික නිම කර අපි මෙතනින් අද දින සමුගන්නවා. සියලුම දෙනාට බොහොම ස්තුතියි.